Audio Jungle. ආයිබෝන් කියලාත් පිළිගන්නවා SL ටෙක් එකකඩගෙන් තවත් ඉලෙක්ට්‍රොනික වීඩියෝ එකකින් යාළුවනේ මට වීඩියෝ දාන්න ඉතින් එකට හැමෝගෙම සමාව ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එක ඉලෙක්ට්‍රොනික වීඩියෝ එකක්. ඉතින් මේ ඉලෙක්ට්‍රොනික වීඩියෝ එක හැමෝගෙම දැන් මේ තියෙන වාතාවරණයත් එක්ක ප්‍රශ්නේ තමයි කරන්ට් ඇන් ප්‍රශ්නෙට විසඳුම මොකක්ද? ඉතින් අද හදන්න යන්නේ ඉමර්ජන්සි ලයිට් එකක්. ඉතින් ඉමර්ජන්සි ලයිට් එකක් වෙළඳ පොලේ ගත්තාම රුපියල් 4000කටත් වඩා ඉහළ මට්ටමක තියෙනවා. ඉතින් ඒකට ලේසියෙන් වාට සුළු මුදලකින් රුපියල් 300කට වඩා අඩුයි. මේක හදාගන්න පුළුවන්. ඉතින් ගෙදරදීම ඉතින් මාරම ලේසි. මම පිළිවෙලට එකින් එක කියලා දෙන්න. මගේ වීඩියෝ එක බලලා ඒක හදලා ඔකටේ හැම ගෙදරට දාලා තියන්න. හොඳම එළියක් තියෙනවා. ඉතින් එහෙනම් ඒක අපි හදන හැටි බලමු. එහෙනම් channel එක subscribe කරන්න, යාළුවන්ට share කරන්න, පල්ලෙහා තියෙන comment section එකේ comment එකකුත් දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අන්තිමට මේ වීඩියෝ එක ගන්න like එකකුත් දාන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේකට අවශ්‍ය බඩු සහ මේකට අවශ්‍ය වෙන දේවල්. ඉතින් ඔයාලට මේ වගේ අයින් කරපු බල්බයක් ගන්න පුළුවන් මේ වැඩේට ලස්සන කරගන්න. මම ඉතින් මේක අද සම්පූර්ණ වීඩියෝ එකක් තමයි ගේන්නේ. මේක සර්කිට් එක විතරක් හදන එක නෙමෙයි. මම මේක සම්පූර්ණයෙන්ම ඔයාලට මේක සම්පූර්ණයෙන්ම හදන හැටි තමයි මේ ගේන්නේ. ඉතින් ඊළඟට 3.5 බැටරියක් 3.57 බැටරියක්. ඉතින් මම මේකෙන් වීඩියෝ දාලා එහෙම තියෙනවා. මේ කලින් බ්ලූටූත් ස්පීකර් එකෙන් මම මේකෙන් මේ බැටරියෙන් ගොඩක් කරගන්න පුළුවන්. ඉතින් මේ 4050 සර්කිට් එක. ඉතින් මේකත් හැමෝම දන්නවා. ඉතින් මේ තියෙන්නේ 10k රෙසිස්ටර් එකක් සහ ඒකටම පාස් ගත්තා 4.02.7 කියන ඩයෝඩ් එක. ඉතින් මේ ඩයෝඩ් එකත් වටින මේ වෙනද පොලින් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ BD140 කියන ට්‍රාන්සිස්ටර් එක. ඉතින් ඔයාලට මෙන්න මේ BD140 කියන ට්‍රාන්සිස්ටර් එකත් ඔයාලට වෙනද පොලෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ට්‍රාන්සිස්ටර් එකත් අපිට ඕනම ඉලෙක්ට්‍රොනික කඩකින් ලබා ගන්න පුළුවන්. ඊළඟට අවශ්‍ය නමුද්‍රව්‍ය තමයි ඊයම් බෞද්ධයක් එන මේ කටර් එකක් අවශ්‍ය වෙනවා ඔයාලට ඉගෙන සුද්ධ කරන්න. ඉතින් ඒකට අපිට වයරුත් අවශ්‍යයි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. කොහොමද මේ වැඩේ? ඔයාලට පේන ඇති මෙන්න මෙන්න අවුට් දාන කියලා පැත්තක් තියෙනවා. අවුට් රින කියලා පැත්තක් තියෙනවා. ඉතින් මෙතනට බැටරි දාන රින කියලා ටික තියෙනවා. ඉතින් මේ දෙක අපිට අද පාවිච්චි අවශ්‍ය නැහැ. ඉතින් අද අවශ්‍ය වෙන්නේ මෙන්න මේ අවුට් දාන කියන එක. ඉතින් ඔයා පාස් කරද්දි මෙන්න මේ අවුට් දාන කියන එකට පළමුවෙන්ම පාස් ගන්න ඕනේ. මෙන්න මේ BD140 කියන ට්‍රාන්සිස්ටර් එක. ඉතින් ඔයා මෙන්න මේ විදිහට පාස් ගන්න ඕනේ. ඉතින් මෙන්න මේක අනිත් පැත්තට තියලා මෙන්න මේ අන්තිම පින් එක. කියන්නේ මේ සාමාන්‍යයෙන් මේ පැත්තෙන් පළවෙනි පින් එකේ තමයි ඔයා පාස් ගන්න ඕනේ. ඉතින් මේ විදිහට පාස් ගන්න ඕනේ. ඔයා පළවෙනි පින් එකෙන් මේ විදිහට දැන් අපි පාස් කරමු. දැන් යාළුවනේ මේක අපි පාස් ගත්තා. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ට්‍රාන්සිස්ටර් එක මේ විදිහට මේ පින් එකට පාස් ගත්තා. ඒ කියන්නේ මේ අන්තිම මේක විතර මේ අවුට් දාන කියන එක පාස් ගත්තා. මෙන්න මේ 10k රෙසිස්ටර් එක මෙන්න මේ අවුට්පුට් රින එකට මෙන්න මේ විදිහට පාස් ගන්න ඕනේ. මේක නම් දාන රින එකක් නෑ. ඉතින් ඒ කියන්නේ රෙසිස්ටර් එකේ කොහොමද දාන රින නෑ. ඒක නිසා ඔයාලට කැමති පැත්තකට ඒක පාස් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයා පාස් ගන්න ඕනේ මෙන්න මේ විදිහට ඩයෝඩ් එක එන්න ඕනේ මෙන්න මේ රෙසිස්ටරේ මෙන්න මේ
මේ පින් එකෙන් ආපු මෙන්න මේ වයර් එකට ඉතින් මේ කම්බියෙන් රෙජිස්ටර් එක එන්න ඕනේ මෙන්න මේ මෙතනට. ඉතින් ඔයා රෙජිස්ටර් එක පාස් කරද්දී ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මේකේ රින පැත්ත මේ ඩයෝඩ් එකේ රින පැත්ත මෙන්න මේ රින පැත්ත මෙන්න මේ සුදු පාට ඉරක් දීලා තියෙනවා. අන්න ඒ පැත්තේ එන්න ඕනේ මෙන්න මෙතනට. මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ පින් එකට. ඊට පස්සේ ඔයාගේ මේ අනිත් මේ මොකද පාට කරන නැති පැත්ත මෙන්න මේ රෙජිස්ටර් එකේ මෙන්න මේ පින් එකට එන්න ඕනේ. දැන් අපි ඒක පාස් කරමු. මෙන්න මේ විදිහට පාස් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ විදිහට පාස්ුවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සර්කිට් එක එන්න ඕනේ. ඊළඟ අපි බලමු. ඉතින් ඔයා ඊළඟට පාස් ගන්න ඕනේ මෙන්න මේ ලයිට් එක. ඉතින් මේ ලයිට් උත් ඔයාලට ඉලෙක්ට්‍රොනික ෆෝන කඩේකින් ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ ලයිට් එකේ ධන පින් එක මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එකට මේ විදිහට පාස් ගන්න. ඔයා මෙන්න මේ ලයිට් එකේ රින වයර් එක මෙන්න මේ රෙජිස්ටර් එක ආපු මෙන්න මේ ඉස්සලා මම රෙජිස්ටර් එක පාස් කරපු අවුට් රින කියන එකට මෙන්න විදිහට මෙතනට මේ විදිහට පාස් ගන්න. ඉතින් ඊළඟට ඔයාලට බැටරිය පාස් ගන්න තියෙන්නේ. ඔයා බැටරිය පාස් කරද්දී මෙන්න මේ ධන වයර් එක අරන් ධන වයර් එක මෙන්න මේ ඩයෝඩ් එක මෙන්න මෙතන ඩයෝඩ් එක පාස් කරපු මෙන්න මේ පින් එකට ඔයා මේක පාස් ගන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ රින වයර් එක අරන් මෙන්න මේ අවුට්පුට් එකේ මෙන්න අවුට් එකේ රින මෙතනට පාස් ගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අපේ වැඩේ සාර්ථකයි. ඉතින් මේ ලයිට් එක පත් වෙනවා. දැන් අපි බලමු charge එකට ගහලා මේක කරන්ට් ගියාම ඕෆ් වෙනවද? ආයි කරන්ට් ආපුවම ඔන් වෙනවද කියලා. ඉතින් මේ විදිහට මෙන්න මේක තියෙනවා මේ අපේ charger එක. ඉතින් දැන් අපි මෙන්න මේ විදිහට මේක මේ විදිහට ප්ලග් කරලා අපි දැන් මේක අපි කරන්ට් එකට ඔන්න කරන්ට් එකට ගහනවා. දැන් බලමු කොහොම මොකද්ද මේක වෙන්නේ කියලා. ඔන්න යාළුවනේ දැන් කොට පේනවා ඇති. දැන් බලන්න ලයිට් එක ඕෆ් වෙනවද ඔන් වෙනවද කියලා. මේක කරන්ට් එක කියන්නේ ගියාම මෙන්න මෙතන නිලු රතු ලයිට් එකක් පත් වෙනවා. කරන්ට් එක ආවම මේ දෙක ආයෙ ඕෆ් වෙනවා ඔන්න. ඉතින් යාළුවනේ ඔන්න දැන් අපේ වැඩේ සාර්ථකයි. ඉතින් දැන් ඔන්න දැන් ඔය කරන්ට් ආපුවම මෙන්න මේ වෙන දේ තමයි මේ උනේ. දැන් ඔන්න අපි බලමු කරන්ට් ගියාම මොකද්ද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට මම මේ ප්ලග් එකෙන් කරන්ට් එක මෙන්න එක ගලවනවා. ගලවුවට පස්සේ ඔන්න දැන් අපේ ලයිට් එක තව පොඩ්ඩකින් ඔන් වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි අද වැඩේ වුනේ. ඉතින් දැන් අපි මෙන්න මේක සම්පූර්ණ කරලා මම මේක සම්පූර්ණ කරලා දැන් ඔයාලට රෑ වුණාට පස්සේ ආයෙ ගේන්න මේක කොහොමද එළිය කියලා බලන්න. එහෙනම් එතකන් ඔය කට්ටිය මගෙත් ඔයාලට පේනවා ඇති මේ කරන්ට් ආපුවම මේ charge වෙන ගමන් තියෙන්නේ මේ. අපි දැන් බලමු කරන්ට් ගියාම මොකද්ද වෙන්නේ කියලා. හොඳයි යාළුවනේ මම කාමරේ කළුවර කරා. දැන් බලමු ඔන්න කරන්ට් ගියාම මේක ඔන්නේ නැහැ. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති හොඳ එළියක් තියෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්න channel එක subscribe කරන්න යාළුවන්ට share කරන්න. මේකේ වැඩි විස්තර ඕන නම් මගෙන් comment එකක් දීලා අහන්න. මම ඒකට reply එකක් කරන්න. ඔකට මේක ගෙදරදී හදලා බලන්න. හැමෝම මම කියන විදිහට හැමෝම හදලා බලන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න. channel එක subscribe කරලා like එකකුත් දායන්න. Audio Jungle.